අපි දන්නවා ඉංග්ලිෂ් ස්පීකින් ප්‍රැක්ටිස් කරනකොට අපිට හම්බෙනවා සෙන්ටෙන්ස් පැටර්න් කියලා දෙයක්. මේ සෙන්ටෙන්ස් පැටර්න් 1 කියන වීඩියෝ එකෙන් මම ගෙනාවා ඔයාට I want you to do කියන කොටස. එහෙමනම් අද අපි බලමු we want you to do කියන කොටස. ඉතින් sentence pattern 1 කියන වීඩියෝ එකේදී මම පෙන්නලා දුන්නා වගේ මේක තමයි ස්ට්‍රක්චර් එක. ඒකේ කිසි වෙනසක් නැහැ. එහෙනම් sentence pattern 2 කියන මේ වීඩියෝ එකේදී අපි ගන්නෙ we කියන එක. එතකොට subject pronoun එක we. ඊළඟට එකතු කරගන්නවා want. ඊළඟට එකතු කරගන්නවා object pronoun එක. පස්සේ අපි දාගන්නවා to කියන කොටස. ඊළඟට අපි දාගන්නවා base form එක, verb එකේ base form එක. do කියන කොටස. do කියන අපිට වෙනස් කරගන්න පුළුවන් අපේ අවශ්‍යතාවය අනුව. මොන වගේ අවස්ථාවකටද මේක භාවිතා කරන්නේ? මෙහෙම හිතමු. මමයි මගේ යාළුවයි. ඒ කියන්නේ we. එකතු වෙලා හදනවා මේ වීඩියෝ එක ඔයාට. එතකොට මගේ යාළුවාගේ අවශ්‍යතාවය තමයි ඔයා මේ sentence pattern එක හොඳින් තේරුම් ගැනීම. මේක තමයි මම ඉංග්‍රීසි වලින් කියන්න try කරන්නේ. මොකද්ද එතකොට sentence pattern එක? අපිට ඕනේ ඔයා මේ පාඩම තේරුම් ගැනීමයි. We want you to understand. හරිම ලේසි. තවත් උදාහරණයක් අරන් බලමු. we කියන්නේ දෙන්නෙක් හෝ ඊට වැඩි ගණනක්නේ. ඒ කියන්නේ මමයි මගේ යාළුවෝ 4-5 දෙනෙකුයි කියලා කියමුකෝ. අපි එකතු වෙලා ඔයාට උදව් කරනවා. ඇයි මේ? අපිට අවශ්‍යයි ඔයා හොඳින් ඉගෙන ගන්න එක. එහෙමනම් මෙන්න මේක තමයි අවස්ථාව අපිට මේ sentence pattern එක භාවිතා කරන්න. මොකක්ද එතකොට pattern එක? We want you to study well. තේරුණානේ? right. අපි තවත් එකක් අරන් බලමු. මමයි මගේ මල්ලි ඔයාට කෝල් එකක් ගන්නවා. හේතුව තමයි අපි ගමනක් යනවා. ඒ ගමනට ඔයත් එකතු වෙන්න ඕන. මේක තමයි අපේ අවශ්‍යතාවය. එහෙමනම් මේක කොහොමද අපි sentence pattern එකෙන් කියන්නේ? මමයි මගේ මල්ලිනේ. එහෙමනම් we want you to come with us. තේරුණානේ? හරිම ලේසි. එහෙමනම් අපි examples කිහිපයකින්ම මේක තේරුම් ගන්න උත්සාහ කරමු. We want you to sit here. We want you to go now. We want you to come here. We want you to cut it. We want you to smile. We want you to bite. We want you to jump. We want you to hug it. We want you to study. We want you to read more. We want you to write. We want you to learn. We want you to drink water. We want you to eat well. We want you to build it. We want you to exercise. We want you to get up. We want you to brush your teeth. We want you to memorize. right. ඔයාට හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙමනම් මීළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ඔයාට all the best.